අයිබෝන් ඔයාලා මේක තුලා ඉන්නේ YLTP YouTube channel එකේ තවත් වීඩියෝ එකක්. ඉතින් මම මීට දවස් කිහිපයකට කලින් වීඩියෝ එකක් දැම්මා කොහොමද voice එක change කරන්න කියලා Adobe Premiere Pro කියන software එකෙන්. ඉතින් මම අද කතා කරන්නේ කොහොමද මේ Adobe Premiere Pro කියන software එක ඔයාලා computer එකට download කරන්න කියලා. ඉතින් මම පාවිච්චි කරන්නේ track version එක. මම අද කියලා දෙන්න යන්නේ කොහොමද මේ track version එක download කරන්න කියලා. ඉතින් ඔයාලට original එක ඕන download කරන්න පුළුවන්. හැබැයි ඒකට ඔයාලට download කරන සල්ලි ගෙවන්න ඕනේ. ඉතින් ඒකින්ද අපිට එච්චර ලොකු දෙයක් නැති හින්දා අද අපි කතා කරන්නේ කොහොමද මේ track version එක ඔයාලගේ computer එකට download කරන්න කියලා. වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට මේ application එක download කරන්නත් ඔයාලට Chrome එක open කරන්න. එහෙම නැත්නම් මොකක් හරි browser එකක් open කරන්න. ඊට පස්සේ browser එකේ search කරන්න ඕනේ file cr කියලා. file cr කියලා search කරලා enter කරන්න. ඊට පස්සේ මෙතන file cr the biggest software store කියන එකට click කරන්න. මම පල්ලෙහා description එකෙන් මේක link එක දාලා තියන්නම්. ඊට පස්සේ ඔයාලා search bar එකේ search කරන්න Premiere Pro කියලා. ඊට පස්සේ enter කරන්න. ඊළඟට ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් Premiere Pro කියලා. ඊට එහා පැත්තෙන් pre-activated කියලා දාලා තියෙනවා නම් ඒක තමයි ඔයාලා download කරන්න ඕනේ. ඊට පස්සේ click කරන්න. ඒක click කරලා පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන previous versions කියලා. එතන ඔයාලට මෙතනින් පුංචි download mark එකක් දාලා වෙනම එකකුයි u mark එකක් දාලා වෙනම එකකුයි තියෙනවා. ඔයාලට u mark එකකින් click කරත් ඔයාලට මොකක් හරි torrent application එකකින් මේක download කරන්න පුළුවන්. මම නම් මේවා download කරන්නේ සාමාන්‍ය uTorrent කියන application එකේ. අපි දැන් බලමු කොහොමද මේ uTorrent කියන application එක ඔයාලගේ computer එකට download කරන්න කියලා. ඒක download කරන හැටි අපි දැන් බලමු. අපිට ඒක download කරන්න ඉස්සෙල්ලාම ඔයාලගේ browser එක open කරමු. ඊට පස්සේ තමයි search කරන්න ඕනේ uTorrent web download කියලා. ඊට පස්සේ enter කරන්න. ඊට පස්සේ ඔයාලා මෙතන uTorrentweb.com කියලා බලන්න පුළුවන්. ඒක click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන uTorrent web කියලා එකකුයි uTorrent classic කියලා එකකුයි තියෙනවා. ඊළඟට ඔයාලා මේක download කරගන්න මෙතන free download කියන option එක click කරන්න ඕනේ. මම ඒක දැන් click කරන්නේ නැහැ මොකද මම ඒක කලින් download කරපු නිසා. මම මේකේ මේ website එකේ link එක බලලා description එකේ දාලා තියන්නම්. ඔයාලට ඒක click කරලා ඕන නම් direct ගිහලා download කරගන්න පුළුවන්. මම මෙතන download කරලා තියෙනවා uTorrent web installer මේකට. ඊට පස්සේ අපි ඒක open කරගන්න double click කරන්න ඕනේ. දානවා සාමාන්‍ය විදිහටම. ඊළඟට මේකට yes දෙන්න. ඊළඟට ඒක extracting කියලා විල්ලා ටිකක් වෙලා ගිහලා මෙහෙම එනවා welcome to the uTorrent web කියලා. ඒකට next දෙන්න. ඊළඟට මෙතන user license agreements ටික තියෙනවා. ඒක ඔයාලට ඕන නම් කියව ගන්න ඕලා මම කියන්නේ ඔවා. ඒක next දෙන්න ඊළඟට. ඊළඟට මෙතන McAfee එක advertise එක download කරන්න තියෙනවා. මම ඒක install නැකේ advertise කියන එකට antic එකක් දාලා next දෙනවා. මම design එකක් දෙන්න. ඊළඟට ඔයාලා එතකොට මේක setup වෙනවා ඔයාලා බලන්න ඕන. ඒක ටක් setup වෙනවා තප්පර කිහිපයකින්. ඊට පස්සේ ඒක download කරලා uTorrent කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට ඒක download වෙනවා බලා ගන්න පුළුවන්. ඔයාලා එහෙම නැත්නම් නිකම්ම web එකේම download කරනවා නම් එතන තියෙන මේක click කරන්න. එතකොට ඔයාලට සාමාන්‍ය විදිහටම යටින් download වෙනවා බලා ගන්න පුළුවන්. මම ඒක දැන් download කරන්න යන්නේ මොකද මම කලින් download කරලා ඉඳලා අපි දැන් බලමු කොහොමද මේක setup කරගන්නේ කියලා. ඔයාලා සාමාන්‍ය විදිහටම web එකෙන් download කරනවා නම් zip file එකක් විදිහට තමයි මේක download වෙන්නේ. ඔයාලට ඒක උඩ right click zip file එක උඩ right click කරලා extract here දුන්නාට පස්සේ password එකක් ඉල්ලනවා. ඒ password එක තමයි 1 2 3 කියන password එක. ඔයාලා ඒක දීලා ඔයාලට එතනින් extract කරගන්න පුළුවන්. extract කරලා පස්සේ මේ වගේ ෆයිල් එකක් බලන්න පුළුවන්. මේ ෆයිල් එක ඕපන් කරගෙන ඊළඟට setup exe කියලා එකක් තියෙනවා. ඒක උඩ ඩබල් ක්ලික් කරන්න. ඊට පස්සේ ඒක ඕපන් වෙනවා.
yes දුන්නාට පස්සේ මේ ඇප්ලිකේෂන් එකක් වගේ එකක් ඕපන් වෙනවා. ඊට පස්සේ ඒක ලෝඩ් වුණාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න හැමෙන්. ඊට මෙතනට ඔයාලගේ ලැන්ග්වේජ් එක දෙන්න. මෙතන සිංහල නම් බලා ගන්න නම් වෙන්නේ නැහැ. මම මෙතනට ඉංග්‍රීසි ඉන්ටර්නැෂනල් කියන එක දෙනවා. ඊට පස්සේ මෙතනට ලොකේෂන් එකට මම මෙහෙම ඩිෆෝල්ට් තියන්නම්. ඔයාලට ඕන නම් ඒකට ඕන එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ කන්ටිනියු දුන්නාට පස්සේ ඔයාලට මෙතන ඒක ඩවුන්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන් උඩින්. හරිද? ඔන්න දැන් අපේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. ඊට පස්සේ මේක ක්ලෝස් දෙන්න. අපි දැන් ඕපන් කරලා බලමු මේක වැඩ කරනවද කියලා. ඔයාලට මෙතන ඩෙස්ක්ටොප් එකේ නම් කිසිම ෂෝට්කට් එකක් බලා ගන්නත් වෙන්නේ නැහැ. ඔයාලට වෙනම ස්ටාර්ට් එකට ගිහිල්ලා ඒක ෂෝට්කට් එකක් ක්‍රියේට් කරගන්න වෙනවා. අපි ස්ටාර්ට් එකට ගියාට පස්සේ මෙතන උඩින්ම අපිට Premiere Pro 2020 කියලා බලන්න පුළුවන්. අපි ඒක ඕපන් කරන් බලමු. හරි අපිට ඕපන් කරගත්තම අපි කලින් වීඩියෝ එකේ දැක්කා වගේම ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. මේ වීඩියෝ හොඳයි කියලා නම් පළවෙනි subscribe button එක click කරලා subscribe කරන්න. මේ වීඩියෝ එක like කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ නොදැන යාළුවෝ share කරන්න. ආයෙත් මේ වගේ කීටි හම්බෙමු.